Welcome to eBay channel. Best of option awareness. Best of option එක තියෙන එක ගොඩාක් හොඳ එකක්. හැබැයි ඒකෙදි වෙන්න පුළුවන් awareness එක. ඒ කියන්නේ වෙන්න පුළුවන් ඔයාලට අවාසි පැත්තකුත් තියෙනවා. අවාසි පැත්තෙන් ගැන තමයි මම කතා කරන්නේ. වාසි පැත්තයි කරන්න ඕන දේවල් ගැන මම best of option, count of option ගැන ගොඩක් වීඩියෝස් කරලා තියෙන වීඩියෝස් කීපයක් මම ඒවා mention කරන description එකේ ටික බලන්න අලුත් කෙනෙක් නම් ඔයගොල්ලෝ follow කරගෙන අනිවාර්යයෙන්ම දන්නවා best of option එකේ තියෙන ගොඩක් මේ තියෙන වාසිය මොකක්ද කියලා. best of option එක කියන්නේ the bargain. bargain එකක් තමයි මෙතන වෙන්නේ. ඒ කියන්නේ කේබල් කරන්න පුළුවන් විදියක් තමයි කියලා තියෙන්නේ. ඉතින් එතන best offer කියන තැන click කරද්දිම eBay එකෙන් කියලා තියෙනවා මේ option එක දැන් මේ enable කරාම ඔයාගේ item එක fast විකිනෙන්න පුළුවන්. ඉක්මනට විකුණ ගන්න පුළුවන් කියලා. මොකද බය කෙනෙක් ඇවිල්ලා ඔයා මේක දාලා තියෙන ඩොලර් 30කට නම් එයා ඇවිල්ලා කියනවා right මට මේක ඩොලර් 25කට වගේ දෙන්න කියලා. ඉතින් එතනදී ඔයාලට වාසියක් තියෙනවට කියලා accept කරන්න පුළුවන්. ඔයාලට අවාසියක් තියෙනවා නම් නැත්නම් ඔයා මේකට count off එකක් යවන්න පුළුවන්. නැත්නම් ignore කරලා ඉන්න පුළුවන්. right ඉතින් මෙතන ඒ option එකකින් ඔයාලට විකුණ ගන්න පුළුවන් තියෙන possibility ගොඩක් වැඩි. ඒ වගේම තමයි අනිත් පැත්තට මේකේ අවාසියකුත් තියෙනවා. අවාසි ගැන තමයි මම ගොඩක් දුර මේකේ කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරි. chances are high on selling. අනිවාර්යයෙන් මේක sell වෙන්න පුළුවන් ඉක්මනටම. right things to be aware. මොනවාද මේකට බලා ගන්න ඕන. right මේකෙදි best of option එකක් එනවා නම් ඔයාගේ හොඳට sell වෙන item එකකට. දැන් සාමාන්‍යයෙන් හොඳට sell වෙන items වල best offers ගොඩාක් එනවා. ඔයාගේ clickment trend වෙලා තියෙනවා නම් හොඳ තැනක තියෙනවා traffic එකක් තියෙනවා නම් හොඳට මේක මේ best of options එන්න best offers එන්න පුළුවන්. දවස් දෙකකට සැරයක්වත් එන්න පුළුවන්. දවසින් දවස් එන්න පුළුවන්. පැය ගණන් වලින් පැය ගණන් වලට එන්න පුළුවන්. එහෙම එනවා මේක හොඳ තැනකට ආවට පස්සේ. ඉතින් මේ වලදී වෙන්න තියෙන දේ තමයි best of option එකකදී එක option එක offer එකක් ආවට පස්සේ ඔයාට මේ බහන්ඩේට කරන්න බැරි දේවල් ගොඩක් එනවා. ඒ කියන්නේ listing එක ඔයාගේ නෙමෙයි eBay එක lock කරනවා. eBay එක certain මේවා ටික lock කරලා දානවා. certain features are disabled to revise. ඒ කියන්නේ revise කරන්න අපි try කරන්නේ. ඉතින් revise කරන්න බැරි වෙනවා. සමහර ලාවට shipping cost එක high එකක් වෙන්න පුළුවන් ගියාට පස්සේ. ඉතින් මේකෙදි offers ගොඩක් ඇවිල්ලා තියෙනවනේ මේ offers ඉවර වෙනකන් ඉන්න අපි හැමෝම දන්නවා පැය 48ක් යනකොට මේ offer එකක් ඉවර වෙනවා. ඉතින් මේ continuously වෙනවා නම් ඔයාට මේක revise කරගන්න කාලයක් නැති වෙනවා. right එතකොට මේ අවස්ථාවේදී මෙන්න මේ option ටික disable වෙලා තමයි තියෙන්නේ. title එක ඔයාලට වෙනස් කරන්න බෑ. title එකේ සමහර වචන තියෙනවා අපි මේක අයින් කරන්න පුළුවන් අයින් නොකර ඉන්න පුළුවන් ඒ වචන තියෙනවා. ගොඩක් ඔය title build up වලදී මම ගොඩාක් කියලා දෙන දෙයක්. ගොඩාක් වචන තියෙනවා jumble කරලා දාන්න පුළුවන්. ඔයාගේ keywords උත් එක. ඉතින් ඒක මේ ඔයාලට වෙනස් කරන්න බෑ. description එක වෙනස් කරන්න බෑ. සමහර ලාවට description එකේ තියෙන්න පුළුවන් ඔයා දෙනවා කිව්ව දෙයක් සමහර ලාවට අලියකින් දෙන්නේ නැතුව. ඒ කියන්නේ අපි කියනවා one to one offers අපි දෙනවා. ඉතින් ඒව සමහරට mention කරනවා description එකේ. ඒක නැති වෙන්න පුළුවන්. එතකොට ඔතනදී ඔයාට මේක edit කරන්න වෙන්නේ නැහැ. photos මුකුත් කරන්න වෙන්නේ නැහැ. price එක මේක තමයි අනිවාර්යෙන්ම මේ බලන්න ඕන දේ. price එක ඔයාලට කිසිම adjustment එකකට යන්න වෙන්නේ නැහැ. අර දාලා තිබ්බ price එකටම තමයි තියන්න වෙන්නේ. මුකුත් adjust කරන්න eBay එකෙන්ම දෙන්නේ නැහැ. shipping උත් එහෙමයි. shipping අපිට services වෙනස් කරන්නත් බැහැ. shipping එතකොට shipping cost එකක් වැඩි කරගන්නත් අපිට බැහැ. shipping cost එක නැත්තම් දාගන්නත් බෑ. ඉතින් මේ features ඔක්කොම ඒගොල්ලෝ disable කරලා තියෙන්නේ customer කෙනෙක් මේකට offer එකක් දෙන්නේ මේ ඔක්කොම බලලා. මේ ඔක්කොම බලලා තමයි දෙන්නේ right මට මේ item එකට මෙන්න මේ තියෙන විස්තරات එක්ක right මට මේක මෙන්න මේ ගානකට අවශ්‍යයි. අපි මේකට මේ enable කරන්නේ option එක අපි list කරද්දි right ඕන customer කෙනෙක්ට එන්නේ කියන්නේ අපි මේ offer එක ගන්න. අපිට offer එකක් දෙන්න කියන එකට තමයි අපි මේක enable කරන්නේ. ඉතින් මේ අවස්ථාවවලදී ඔයා මේක දානකොටම ඔයා මේ පිළිබඳව හරියට දැනගෙන තමයි කරන්න ඕනේ. ඉතින් මේක high end මේ ඉක්මනට විකිනෙන item එකක් නම් ඔයා හැම වෙලෙම පොඩ්ඩක් මේ ගැන අවධානයෙන් ඉන්න. මේවට offers ආවොත් ඔයාට මේක අලියකින් ගිහිල්ලා බලන්න දැන් price එක මේ එක විදියකටද යන්නේ කියලා. ඉතින් frequent විකිනනවා නම් තමයි මේ ගැන worry වෙන්න ඕනේ. ඉතින් වැඩිපුර විකිනෙන්නේ නැති එකක් නම් පොඩ්ඩක් එහෙම බැලුවට කවන්න නැහැ. මොකද ඒක විකිනෙන එකම ඔයාට හොඳ දෙයක්. මේ best of option එකේ විකිනෙන්නේ නැති item එකක් නම්. right එතකොට ඔයාට change කරන්න පුළුවන් එක තමයි quantity. quantity එක ඔයාලට change කරන්න පුළුවන් හැම වෙලාවෙම. ඒ කියන්නේ ඔයාට දැන් item විකිනෙනකොට ඉක්මනට ගිහිල්ලා ඒක change කරගන්න. ඔතනදී හොඳම option එක තමයි අර item එක දැන් 10ක් තිබිලා 5ක් 6ක් විකුණුනාම තව ටිකක් ඉන්න මේක 1 2 වෙනකම්. එතකොට තමයි ගොඩාක්ම eBay එකෙන් උඩට ගන්න result එක. එතකොට අර almost gone කියන එකත් එනවා. මේක ඉක්මනට විකිනනවා කියලාත් එනවා. sold within 24 hours ඒ වගේ පෙන්නනවා කොච්චර ගන්න විකුණුනාද කියලා. ඉතින් අන්න ඒ option එකට නේ ගොඩාක් හොඳයි. මේවා reverse කරන්න නැතුව පොඩි tip එකක් දුන්නේ. right එතකොට in 48 hours disable will be lifted.
පැය 48කින් පස්සේ disable එක නැති වෙලා යනවා. එතකොට buyer කෙනෙක් ඒකට option එක ඔයාගේ offer එක මේ ඒක accept කරලා නැහැ නැත්නම් ඔයා ඒක accept කරලා නැහැ. ඒ විදිහට එනවා. ඉතින් හදිසි අවස්ථාවක වුණොත් ඒ කියන්නේ දැන් buyer කෙනෙක් ඉන්නවා. buyer කෙනෙක් ඇවිල්ලා කියනවා right මට මේකෙන් මට අවශ්‍යයි මේකෙන් quantities 10ක් විතර අවශ්‍යයි කියලා කියනවා. එතකොට එයා already offer එකක් යවලා තියෙනවා. හැබැයි ඒකට agree වෙන්නේ නැතුව කියනවා right මෙන්න මේකට මට මේ 10ක් විතර මේ ගාන්ටි කියලා. එතකොට බයර්ට ඔයාට කියන්න පුළුවන් counter offer එකක් එවන්න කියලා. නැත්නම් ඔයාට පුළුවන් කියන්න right sir මට මේ ගාන්ට දෙන්න පුළුවන්. sir ගිහිල්ලා මේකේ තියෙන මේ offer එක decline කරන්න ඉවලා තියෙන. decline කරාට පස්සේ මම මේකට සර්ට ස්පෙෂල් ප්‍රයිස් එකක් දෙන්න. ඒ වගේ සිනාරියෝ එකක් අද වුණා. ඒක තමයි මම හිතුවෙත් කරන්න. මොකද මේ වෙච්ච සිනාරියෝ එකේ මගෙන් ගත්ත කන්සල්ටේෂන් එකක් මගේම ෆලෝ කෙනෙක්. ඉතින් මම එයාට කිව්වට පස්සේ ඩොලර් 700 ගණනක අයිටම්ස් තුනක් වික්කා. ඉතින් ඒකෙන් මම මේ මට අවශ්‍ය වුණේ මේකත් උගලක දැනුම් බෙදා ගන්න. ඉතින් හොඳ වැඩක් හොඳ ඔප්ෂන් එකක් ඒක. ඉතින් බයර්ට කිව්වට පස්සේ බයර් ඇත්තටම ඉන්ට්‍රස්ට් නම් එයා ඒක ඩික්ලයින් කරලා ඒවා එතකොට අලුතෙන් මේකක් හදන්න හදද්දි එයාට කියන්න එයාට කියන්න රයිට් සර් මම මේක ඇඩ්ජස්ට්මන්ට් එක කරේ සර්ගේ මේ අයිටම් සර්ගේ සර් වෙනුවෙන් විතරයි මේ ඔෆර් එක දීලා තියෙන්නේ මේ ප්‍රයිස් එක දීලා තියෙන්නේ ඉතින් ඉමීඩියට්ලි මේක බයි කරන්න නැත්නම් වෙන කෙනෙක් බයි කරන්න පුළුවන් කියලා කියනවා ඒ කියන්නේ ආ ඉම්පෝටන්ට් කියන එක එයාට දැනෙන්න දෙන්න එතකොට තමයි කවුරු වුණත් ඉක්මනට ඇවිල්ලා ගන්න. ඉතින් ඒක මම කියන හැම වෙලෙම කරන එක අර අපි කියන්නම් කරන්නම් වාලේ කරන්නේ නැතුව ඒකට වේට් එකක් දෙන්න. කස්ටමර්ට ඉම්පෝර්ටන්ට් එකක් දෙන්න ඕවා ප්‍රොෆෙෂනලිම කරන්න. කියන්න සර් මේක මම සර් වෙනුවෙන් විතරයි කරේ. ඉක්මනට ගන්න සර් නැත්නම් වෙන කෙනෙක් ගනි. වෙන කට්ටියට කොෆේ එකක් මම දුන්නේ නැහැ. සර් මාත් එක්ක කතා කරලා මේක තිබ්බ නිසා සර් ජෙනුයින් කස්ටමර් කෙනෙක් කියලා තේරෙනවා. මගේ ස්ටෝර් එකට ඇවිල්ලා තියෙන මේ මෙච්චර මිලියන ගණන් ස්ටෝර්ස් පාස් කරලා අන්න ඒ වගේ ලොකු ඩාක් දේවල් යාට කියන්න. එයා ඉදිරියටත් වගෙන් ගනි. සමහරවිට එයා මේ බල්ක් පර්චේස් කරන්න එන කෙනෙක් වගේ චෙක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. අපිට මුලින්ම ඔක්කොම කියන්නේ නැහැ. ඉතින් හැමදේම ගොනු කරලා අරගෙන හරියාකාරව යාට අවශ්‍ය කරන සර්විස් එක ලබා දෙන්න ඉමීඩියට්ලි මේක කරන්න. පරක්කු වෙන්න කරන්න එපා. සමහරවිට වෙන කාට හරි ඔෆර්ස් යවන්න පුළුවන්. අපි දන්නවා අපේ අයිටම් එක වර්ගය නෙමෙයි ගොඩාක් තියෙනවා මේ වගේ අයිඩෙන්ටිකල් අයිටම්ස් හැමතැනම. ඉතින් ඒවා මේකට අප්‍රෝච් කරන්නේ කොහොමද කියන එක තමයි වැදගත් වෙන්නේ. සාමාන්‍යයෙන් රෑ 12ට නෙමෙයි ඔයා නිදාගෙනකොට ඔෆර් එකක් ආව පුළුවන් තරම් නැගිටලා හරි ඒකට accept කරන්න පුළුවන් නැහැ. මොබයිල් accept කරනවා නැත්නම් counter offer එකක් යවන්න counter offer එක යවද්දි message එකකුත් දාලා යවන්න මේක ඇයි මේ offer එකට මේ ගානට දෙන්නේ කියලා. ඉතින් ඒක කරන විදිය මම description එකේ දාලා තියෙන videos වල තියෙනවා. ඒ ටික බලන්න. එතකොට ඔයාලට ලොකු idea එකක් අරගෙන මේක හරියාකාරව කරගෙන යන්න පුළුවන්. ඉතින් හැම option එකක හැම video එකෙම හැම දෙයකින්ම අන්තිමටම ඉතුරු වෙන්නේ ඔයාලට risk free මේක හරියාකාරව කරගන්න වෙන ඕන කරගෙන යන්න පුළුවන් විදිය. ඉතින් ඒ ටික ඔක්කොම සාරාංශ කරගෙන ඔයා දියුණු වෙලා හොඳට මේක කරගන්න. information අරගෙන දියුණු වෙන්න. දියුණු වෙලා කරගෙන නෙමෙයි information අරගෙන දියුණු වෙන්න. right a good option to be enabled. අතරම හොඳ option එකක් enable කරන කලින් කිව්වා වගේ කේබල් ක්‍රමයට මේක කරන්න පුළුවන් නිසා. මේක good කියන එකේ ඕවා කරත් වැරදිලා නැහැ. හරි. එහෙනම් thank you බැලුවට good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. මගේ sister channel එක තියෙනවා ePal hub ඒකත් subscribe කරන්න. එතකොට ePal dropshipping hub group එක තියෙනවා. ඒකට join වෙන්න. join ලා දැනුම වර්ධනය කරගන්න. ePal page එක තියෙනවා. මේ හැම තැනින්ම ඔයා වර්ධනය වෙලා තව කෙනෙක්ට උපකාර කරන්න. ඉතින් හැම එකෙම එන ප්‍රශ්න මගෙන් අහන නිසා ඒ වලින් ගොඩාක් දැනුම share කරගන්නවා videos වලිනුයි group එක through. ඉතින් පටන් ගන්නම කෙනෙක්ට උනත් මෙතනට ඇවිල්ලා හොඳටම grow වෙන්න පුළුවන්. මේ සියල්ලම නොමිලේ තියෙන්නේ. අන්න ඒකයි වැදගත්කම. කීකටවත් කොහෙටවත් මේවා මේ වීඩියෝ හදලා ඒවා විකුණන්න එහෙම නැහැ. ඔක්කොම නොමිලේ තියෙන මේ බලාගෙන ක්ලාසස් වල කරනවා. එතකොට PDF එක මේව කල් විකුණන ගොඩාක් කට්ටිය ඉන්නවා. ඉතින් ඒගොල්ලන්ට ප්‍රශ්න නැහැ. ඉතින් කොහොම හරි හරිදේ සමාජගත වෙනවා නම් අන්න ඒක තමයි විය යුත්තේ. ඒක තමයි මම ලබන ජයග්‍රහණයත් ඔයගොල්ලෝ ලබන ජයග්‍රහණයත්. Right, බොහොම ස්තුතියි බැලුවට එහෙනම් all the very best. Bring more dollars to Sri Lanka. Happy selling.